වෙනද වගේම ගොඩක් ආදරෙන් ඔයාලා හැමෝම අපේ channel එකට පිළිගන්නවා. ඉතින් ඔන්න අද කියලා දෙන්නේ ගොඩක් ඉක්මනින් ඒ වගේම ගොඩක් ලේසියෙන් රසට කොහොමද පැටිස් එකක් හදන්නේ කියලා. අපි එහෙනම් වීඩියෝ එකට ගිහින් බලමු කොහොමද හදාගන්නේ කියලා. මුලින්ම අපි අපේ පිටි මිශ්‍රණය අනා ගන්න පුළුවන් තරමේ භාජනයක් අරගෙන ඒකට මම පිටි ග්‍රෑම් 500ක් එකතු කරනවා. මේ පිටි අපි හොඳට හලාගෙන තමයි අරගන්න ඕනේ. ඒ වගේම රස අණු ලුණු, සීනි තේ හැන්දක්, ඒ වගේම බටර් හරි මාගරින් හරි තේ හැන්දක්. ඊට පස්සේ අපි මේ ටික හොඳට කලවම් කරගෙන වතුර පොඩ එකතු කරගෙන අපේ පිටි මිශ්‍රණය හදා ගන්න ඕන. මෙන්න මේ විදිහට වතුර ගොඩක් වැඩි වෙනුත් නැතුව අඩු වෙනුත් නැතුව මේ විදිහට තමයි හදා ගන්න ඕනේ. මෙන්න මේ විදිහට හදාගත්ත පිටි ගුලිය අපි තියලා තියමු අපේ පැටිස් එකේ පිරවම හදලා ඉවර වෙනකන්. පිරවම හදාගනිද්දි මේ වගේ භාජනයක් ලිපේ තියලා ඒකට තෙල් තේ හැඳි දෙකක් එකතු කරනවා. තෙල් ටික හොඳට රත් වුණාට පස්සේ පොඩිවට කපාගත්ත ඉඟුරු සුදු ලුණු කරපිංච ටිකක් කුරුඳු පොතු කෑල්ලක් එකතු කරනවා. ඒ ටික යන්තම් බැදෙනකන් අපි කලවම් කරගන්න ඕන. මේ විදිහට ඉඟුරු සුදු ලුණු ටික බැදීගෙන එනකොට කපාගත්ත ලුණු කොළ ටිකක් එකතු කරනවා. ඒ වගේම ලොකු ලුණු ගෙඩියකුත් මේ වගේ ප්‍රමාණයට කපාගෙන ඒකත් එකතු කරනවා. ඊට පස්සේ ලේක්ස් ගහක සුදු කොටස තමයි මම අරන් තියෙන්නේ. ඒ ටිකත් පොඩිවට කපලා ඒකත් මේකටම එකතු කරගන්න ඕනේ. ඊට පස්සේ අපි මේ හැමදේම හොඳට කලවම් කරගන්න ඕනේ. දැන් මේ මිශ්‍රණයට පොඩි කරගත්ත සැමන් තමයි මම එකතු කරන්නේ. ඔයාලට පුළුවන් සැමන් වෙනුවට මාළු වර්ගයක් එකතු කරන්න. සැමන් ටිකත් එකතු කරගෙන තඹගෙන පොඩි කරගත්ත අලගෙඩි කීපයකුත් මේ විදිහට එකතු කරනවා. ඊට පස්සේ අපි මේ ටිකට රස අණුව ලුණු ගම්මිරෙස් එකතු කරගෙන හොඳට කලවම් කරගන්න ඕනේ. ඕන්න දැන් අපේ පැටිස් එකේ පිරවුම අපි හදාගෙන ඉවරයි. මේක නිවෙන්න පැත්තකින් තියලා අපි අපේ පැටිස් එක හදාගමු. පිටි ගුලිය මෙන්න මේ විදිහට දෙකට වෙන් කරගන්නවා කොටස් දෙකකට. ඊට පස්සේ එක කොටසක් ආපහු බෝලයක් වගේ හදාගෙන හොඳට තුනී කරගන්න ඕනේ. මෙන්න මේ විදිහට රෝලින් පින් එකකින් මම තුනී කරගෙන තියෙන්නේ. ඔයාලට පහසු විදියකට මේක තුනී කරගන්න පුළුවන්. රෝලින් පින් එකක් නැති කෙනෙක් නම් බෝතලයක් උනත් පාවිච්චි කරලා මේ විදිහට තුනී කරගන්න. ඊට පස්සේ කුකී කටර් එකේ ලොකු එකෙන් මම මේ විදිහට රවුම් කපා ගන්නවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට අපි කපාගත්ත රවුම් වලට අපි හදාගත්ත මිශ්‍රණයෙන් පොඩ්ඩක් තියන්න ඕනේ. ඒක අපි මැදින්ම නෙවෙයි පොඩ්ඩක් මේ විදිහට අයිනකට වෙන්න තියලා දෙකට නවාගෙන ගෑරුප්පුවකින් ලස්සනට තද කරන්න ඕනේ. ඔන්න ඉතින් මේ වගේ ගෑරුප්පෙන් තද කරගෙන අපි ලස්සනට පැටිස් ටික ඔක්කොම හදාගෙන තියෙන්නේ. මෙන්න මේ විදිහේ භාජනයක් ලිපේ තියාගෙන මම දැන් පැටිස් ටික බෙද ගන්න තමයි හදන්නේ. එතනදී මතක තියාගන්න ඕන ගින්දර වැඩි කරගෙන තෙල් එක රත් වුණාට පස්සේ අපි පැටිස් දැම්මට පස්සේ ගින්දර අඩු කරගන්න ඕන. ගින්දර මධ්‍යම ප්‍රමාණයට තියාගෙන තමයි අපි මේ පැටිස් එක බෙද ගන්න ඕනේ. දෙපැත්ත හරවගෙන මේ විදිහට රන්වන් පාට වෙනකම් බැදගමු. ඔන්න ඉතින් පැටිස් ඔක්කොම ටික මම බැදගෙන ඉවරයි. ඉතින් ඔයාලත් මේ විදිහට හදලා රස බලන්න. මේක ගොඩක් ලේසි රෙසිපියක්. ඒ නිසා ඕන කෙනෙක්ට ඉක්මනින් හදා ගන්නත් පුළුවනි. එහෙනම් මේ වගේම තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ඒ වගේම මේ වීඩියෝ එක නැරඹුවාට ඔයාලට ගොඩක් ස්තුතියි.